තට්ටේ මොකෝ මතක් වුණේ ඔයාට? තට්ටයක් ගැන කිව්වේ මොකෝ මතක් වුණේ ඔයාට? තට්ටයක් ගැන කිව්වේ ඒ නෑ. මොකෝ තට්ටේ මතක් වුණේ? මොකෝ තට්ටේ මතක් වුණේ? ඒක හොඳයි හැබැයි. ඈ බොරුකාරයන් නෙමෙයි වැඩේ කරන්න බෑ. එහෙම නෙමෙයි හැබැයි. දැන් මොකෝ තට්ටේ මතක් වුණේ? එහෙම නෙමෙයි. තාත්තේ නෙමෙයි. නෑ නෑ. එදා අනු තත්ත්වෙන් පැන් ගෙනස් පිට. නෝ තාත්තේ. ඔව් එදා අනු තත්ත්වෙන් පැන් ගෙනස් පිට. ඔව් නෝ තාත්තේ. ඒකනේ. එහෙම නෙමෙයි. එහෙම නෙමෙයි. මේකට තියෙන උපාත්තියක්. උපාත්තිය නාන කන්දරේ අලින්ට. මේකට තියෙන උපාත්තියක්. උපාත්තිය නාන කන්දරේ එහෙනම් උප්පැති කතාවක් තියෙනවා. ඔව් අනේ එදා විශාලා මහනියරට පෙරළුණා ජනපද රෝදයක්. උප්පැති කතාවක් තියෙනවා. ඔව් අනේ එදා විශාලා මහනියරට පෙරළුණා ජනපද රෝදයක්. හලෝ. විශාලා මහනුවරට. ආ නුවරටද? ජනපද රෝද නෙමෙයි දැන් කරත්ත පිටින් පෙරලන්නේ. රෝදයක් පෙරළුණා. ජනපද රෝද නෙමෙයි දැන් රෝගයක්. ආ ජනපද රෝගයක් රෝදයක් පෙරළුණා ඇති වුණා. අන්න එහෙනම් රෝගයක්. පූජා කරන්න තථාගත බුදුරජාණන් වහන්සේ දා දම්සභා මණ්ඩපයේ පූජා කරන්න තථාගතයන් වහන්සේ ඇඳවලා ඇඳවලා විමසනවා කාටද පුළුවන් යන්න ඇඳවලා ඇඳවලා විමසනවා කාටද අනෝතත්ත කියන විලට ගිහිල්ලා අන්න පෑන් කෙන්ඩියක් ගේන්න පුළුවන් කාටද කියලා විමසනවා. අනෝතත්ත කියන විලට ගිහිල්ලා අන්න පෑන් කෙන්ඩියක් ගේන්න පුළුවන් කාටද කියලා මහරහතන් වහන්සේලා වැඩ හිටියා. වැඩ හිටියා. මං යන්නම් කියන හැමෝම බල්ලානාදී මහරහතන් වහන්සේලා ඔය අතර හිටියා හත් අවුරුදු සාමණේර නම සෘද්ධිභාවයන් ලබාගෙන හිටියේ. දැන් නම් ඔය අතර හිටියා හත් අවුරුදු සාමණේර නම රහත් වෙලා ඉඳලා සෘද්ධිභාවයන් ලබාගෙන හිටියේ දැන් නම් ඔව් නේද? රහත් වෙලා ඉඳලා ඔව් ඔව් ඔව්. එහෙනම් උන්වහන්සේ අන්න නේද? ඉන්නවා කවුද දන්නවද නම? එහෙනම් සමන සූමනේ අන්න සූමනේර හාමුදුරුවෝ. සමන සූමනේර සූමනේර හාමුදුරුවෝ. ආ සෝමන සාමණේරයන් වහන්සේ ආන බුදුහාමුදුරුවෝ ඇයි පොඩි නම නිශ්ශබ්දව ඉන්නේ? අන්න සෝමන සාමණේරයන් වහන්සේ ආන බුදුහාමුදුරුවෝ ඇයි පොඩි නම නිශ්ශබ්දව ඉන්නේ? නැද්ද? ඔබ වහන්සේ අවසර දෙනවා නම් මං යන්නම් කියනවා. අන්න නැද්ද? ඔබ වහන්සේ අවසර අන්න අර හත් ඇවැරදි කුමන වහන්සේට නේද? අන්න අර හත් ඇවැරදි කුමන වහින්න කියලා. වහන්සේට නේද? තමයි පැන් ගේන්නේ. මට පුළුවන් විදියට මං පෑන් ගේන්නේ අවසර කිව්වා. දෙනවා. අනෝතත්ත විලට ගිහින් බලද්දි විල බුරුපුර ඉන්නවා කෙනෙක්. කවුද පුතේ බල්ලෝ දාලාද? අනෝතත්ත විලට ගිහින් බලද්දි විල බුරුපුර ඉන්නවා කෙනෙක්. කවුද පුතේ බල්ලෝ දාලාද? නැද්ද? නාසිකාග්‍රයක්. ඔව්, උඹට කලින් මම නාකි වෙනවනේ නැද්ද? කොල්ල වෙන්න ඕනේ. ඔව්. කොල්ල මේ නාකි වෙනවනේ. ආ හා හොඳයි. එහෙම නෙවෙයි හලෝ. එහෙනම් බිල මුර කරගෙන ඉන්නවා. බිල මුර කරනවා මහා කියලා නාකි රාජයා නෙමෙයිද? නෑ නෑ. බිල මුර කරගෙන ඉන්නවා. බිල මුර කියලා නාග රාජයා. ගෙදර ගිහින් ගියාම ගියාපම යනවා කියන්නේ නාකි රාජයා කතාව කියන්නේ. ගියාපම යනවා කියන්නේ නාකි රාජයා. මට මොනවද ගෙනාවේ කියලා අහනවා. දැන් පෙන්නලා. නාග රාජයා නේද? මට මොනවද ගෙනාවේ කියලා අහනවා. දැන් පෙන්නලා. නේද? රහතන් වහන්සේලා කිසි දෙයක් දුන්නේ නෑ කියනවා. අන්න එහෙනම් නෑ එහෙනම් පෑන් දෙන්නේ නෑ කියලා අන්න විල වටේ සද්ධරණයක් වෙලාගෙන වෙන ගොමෙන් විල වහගත්තා. දැන් ගන්නකො පෑන් විල වටේ සද්ධරණයක් වෙලාගෙන අන්න ඉර්ධිභාවය උපයෝගී කරගන්නවා අහසට විසි වෙනවා. කුරුළු වේශයක් වහගෙන කුරුළු වේශයක් මවාගෙන කුරුල්ලා පිටින් අහසට විසි වෙනවා. කුරුළු වේශයෙන් වැඩ කුරුළු වේශයක් මවාගෙන කුරුල්ලා පිටින් නේද රහතන් වහන්සේ නාග උස්මහත කරන අවස්ථාවේ මහා තල් ගණන් දෙකක් වැඩි මහා ජල ධාරාව දෙකක් අහන නාග උස්මහත කරන අවස්ථාවේ මහා තල් ගණන් දෙකක් මත වැඩ හිටගෙන පැන් පුරව ගන්නවා කෙල්ලියට පුරවගෙන බුදුහාමුදුරුවෝ බැහැ දකින්න වැඩ හිටගෙන පැන් පුරව ගන්නවා කෙල්ලියට පුරවගෙන බුදුහාමුදුරුවෝ බැහැ දකින්න.